ඉතින් PC build එකක් කරන්න ආසාවෙන් බලන් ඉන්න ඔයාට ඕන කරන graphic cards, motherboards, processors දැන් Pentium City අපෙන් ලංකාවේ තියෙන අඩුම price එකට ඔයාලට purchase කරන්න පුළුවන්. ඉතින් අපේ support team එකේ උදව් ඇතුව ඔයාලට පුළුවන් වගේ budget එකට වගේම requirements වලට ගැලපෙන හොඳම products තෝරගන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ pentiumcity.lk අපේ website එකට එහෙමත් නැත්නම් මිනුවන්ගොඩ මාතර තියෙන අපේ Pentium City showroom visit කරලා ඔයාට ඕන products purchase කරන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් අපේ hotline number එකෙන් එහෙමත් නැත්නම් අපේ WhatsApp number එකෙන් අපිව contact කරගන්න. ඒ විතරක් නෙමෙයි. ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයා order කරන ඕනම item එකක් ඔයා ළඟටම ගෙනත් දෙන්නත් අපි ලෑස්ති. Pentium City. Warranty you trust. Security you need.